පාඩම YouTube channel එකත් එක්ක දෙනවා සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. ඔයාලා ගෙදර ඉඳගෙනම නොමිලේ ඉන්ටර්නෙට් එක හරහා පරිගණක පාඩම් ඉගෙන ගන්න ඕන නම් දිගටම අපේ channel එකත් එක්ක එකතු වෙන්න. ඔයාලා අපිව තාම subscribe කරලා නැත්නම් පල්ලෙහා තියෙන රතු පාට බටන් එක බලලා අපිව subscribe කරන්න. ඒ වගේම ඔයාලට පුළුවන් අපේ පාඩම් ඔයාලගේ යාළුවෝ අතරේ share කරන්න. හොඳයි අද පාඩම මම ඔයාලට කියලා දෙන්න යන්නේ ඕනම් ෆොටෝ එක කොහොමද බෑග්ග්‍රවුන්ඩ් එක ඉතාම ලේසියෙන් වෙනස් කරගන්න කියලා. හොඳයි මම මේ සඳහා විශේෂ වෙබ්සයිට් එකක් පාවිච්චි කරනවා බලමු මොකද්ද මේ වෙබ්සයිට් එක කියලා. හොඳයි මම Google Chrome එක ඕපන් කරගන්නම් මේ විදිහට. හොඳයි මම Google Chrome එකේ මේ විදිහට ටයිප් කරන www.removebg.com කියලා. හොඳයි මම මේ විදිහට ටයිප් කරලා enter කී ප්‍රෙස් කරන්නම්. ඒතර ඔයාලට පේනද මෙන්න මේ වගේ removebg.com කියලා අපිට පෙන්නලා තියෙනවා. එහෙනම් මම මෙන්න මෙතන ක්ලික් කරන්න remove background from image for free කියන මෙන්න මේ ස්ථානය මත ක්ලික් කරන්න. හොඳයි එතන මෙන්න මේ වගේ තමයි වෙබ්සයිට් එක ලෝඩ් වෙලා තියෙන්නේ. ඊට පස්සේ ඔයාලට වෙනද මෙන්න මෙතන තියෙන upload image කියලා බටන් එකක්. හොඳයි එහෙනම් මම මේ upload image කියන බටන් එකට ක්ලික් කරනවා. ක්ලික් කරාට පස්සේ මේ වගේ වින්ඩෝ එකක් එනවා. මගේ ඩෙස්ක්ටොප් එකේ තමයි අවශ්‍ය කරන ඉමේජ් එක තියෙන්නේ. එහෙනම් මම මෙතන ඩෙස්ක්ටොප් එකට ක්ලික් කරලා මෙන්න මේ ඉමේජ් එක තමයි මම ගන්න යන්නේ. මේක ඩබල් ක්ලික් කරනවා. දැන් ඔයාලට පේන දේ ෆොටෝ එක අප්ලෝඩ් වෙනවා මේ විදිහට. දැන් ඔයාලට පේන දේ අපේ ෆොටෝ එක අප්ලෝඩ් වෙන ගමන්ම බෑග්ග්‍රවුන්ඩ් එකත් රිමූව් වෙලා තියෙනවා. ඉතාලම ඉක්මනින් බෑග්ග්‍රවුන්ඩ් එක අයින් වෙලා තියෙනවා. හොඳයි ඔයාලට මෙතනින්ම ඕන නම් මේකට බෑග්ග්‍රවුන්ඩ් එකක් ආදේශ කරගන්න පුළුවන්. එහෙම ආදේශ කරගන්න නම් මේ එඩිට් කියන බටන් එකට ක්ලික් කරන්න ඕන. එහෙනම් මම මේ edit කියන බටන් එකට ක්ලික් කරනවා. ක්ලික් කරාම මේ වගේ බෑග්ග්‍රවුන්ඩ්ස් කීපයක් මට පෙන්වලා තියෙනවා. රයිට් අපිට වෙන බෑග්ග්‍රවුන්ඩ් එකක් ගන්න ඕන නම් උදාහරණයකට අපේ කම්පියුටර් එකේ තියෙන බෑග්ග්‍රවුන්ඩ් එකක් ගන්න ඕන නම් මෙතන අප්ලෝඩ් බෑග්ග්‍රවුන්ඩ් එකට ක්ලික් කරලා අපිට බෑග්ග්‍රවුන්ඩ් එකක් අප්ලෝඩ් කරගන්න පුළුවන්. දැන් මම මෙතන තියෙන බෑග්ග්‍රවුන්ඩ් එකක් තමයි තෝරගන්න යන්නේ. මේකට ගැලපෙන බෑග්ග්‍රවුන්ඩ් එකක් මොකක්ද කියලා. මට හිතෙනවා මෙන්න මේ බෑග්ග්‍රවුන්ඩ් එක ලස්සනයි කියලා. මේ විදිහට ක්ලික් කරලා බලන්න පුළුවන් ආට හොඳයි කියලා තියෙන බෑග්ග්‍රවුන්ඩ් එකක් තියෙනවා නම්. මේක හොඳයි කියලා ඉතින් අපි තව ඕනනම් බෑග්ග්‍රවුන්ඩ්ස් මාරු කරලා බලමු. රයිට් ඔය වගේ ඔයාලට කැමති බෑග්ග්‍රවුන්ඩ් එකක් මේ ඉමේජ් එකට ඇප්ලයි කරගන්න පුළුවන්. හොඳයි මට හිතෙනවා කලින් ඇප්ලයි කරපු මේ බෑග්ග්‍රවුන්ඩ් එකම හොඳයි කියලා. ඔයාලට ඕන වෙන බෑග්ග්‍රවුන්ඩ් එකක් උනත් ඇප්ලයි කරගන්න පුළුවන්. අපි මේ බෑග්ග්‍රවුන්ඩ් එක ඇප්ලයි කරගමු මේ විදිහට. හොඳයි එහෙනම් ඔයාලට පුළුවන් මේ හදාගත්තු ෆොටෝ එක මෙතනින් ඩවුන්ලෝඩ් කරගන්න මේ ඩවුන්ලෝඩ් කියන බටන් එකට ක්ලික් කරලා අපි ක්ලික් කරලා බලමු. රයිට් ඊට පස්සේ මෙතනින් මම ඩවුන්ලෝඩ් ඉමේජ් මත ක්ලික් කරන්නම්. මට මේක ඩවුන්ලෝඩ් කරගන්න අවශ්‍ය නිසා. හරි දැන් ඔන්න ඉමේජ් එක ඩවුන්ලෝඩ් වෙනවා. අපි ඕපන් කරලා බලමු. නම කරන්නේ මෙන්න මෙතන ත්‍රිකෝණ සලකුණ මත ක්ලික් කරනවා. Google Chrome එකේ වම් පැත්තේ පහළට වෙන්න තියෙන මේ ස්ථානයේ තියෙන ත්‍රිකෝණ ලකුණ ක්ලික් කරලා ඕපන් මත ක්ලික් කරනවා. ඉතින් ඔයාලට පේනවා එතකොට අපි එඩිට් කරලා ඩවුන්ලෝඩ් කරගත්ත ෆොටෝ එක මේ විදිහට පෙන්නලා තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් ওই විදිහට ඔයාලගේ ෆොටෝස් ඉතාම ඉක්මනින් එඩිට් කරගන්න Photoshop එහෙම නැත්නම් GIMP භාවිත කරන්නේ නැතුව තප්පර ගානකින් ඔයාලගේ ෆොටෝ එකක බෑග්ග්‍රවුන්ඩ් එක වෙනස් කර ගැනීම හැකියාව තියෙනවා. මේ වෙබ්සයිට් එක පාවිච්චි කරලා. ඉතින් මේකේ තියෙන තව වාසියක් තමයි ෆොටෝ එකට වෝටර්මාර්ක් එකක් වදින්නේ නැහැ මේ වෙබ්සයිට් එකෙන් අපි එඩිට් කරා කියලා. ඒකත් ඔයාලට ලොකු වාසියක් වෙනවා. හොඳයි මම හිතනවා මේ පාඩමෙන් අලුත් දෙයක් ඔයා ඉගෙන ගන්න ඇති කියලා. ඔයාලට පාඩම ගැන හිතන දේ පාඩමට කමෙන්ට් එකක් විදිහට දාන්න අමතක කරන්න එපා.